දිනෙන් දින අලුත් වෙන පාරම්පරික අපේකමත් එක්ක එකතු වෙන ඔබට බොහොමත්ම ස්තුතියි. දකුණෙහි පොළොස් ලෙස හැඳින්වුව නුවර හඳුන්වන්නේ කළුකුම් මාළුව ලෙස. ඉතින් අද අපි කතා කරන්න යන්නේ නුවර කළුකුම් මාළුව ලෙස හඳුන්වන පොළොස් පිළිබඳව. පොළොස් වර්ග කිහිපයක් අපේ රටේ පවතිනවා. ඒ අතර දිය පොළොස්, රත් පොළොස්, වරක පොළොස් සහ මී පොළොස් ලෙස කාණ්ඩ වලට වෙන් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඖෂධයක් වශයෙන් බොහෝ සෙයින් යොදාගන්නේ වරක පොළොස් විතරයි. හැබැයි කොහොම වුණත් පොළොස් වල තියෙන ගුණය අපි කවුරුත් හඳුනන දෙයක්. අත්තම්මල හදන පොළොස් නැඹලේ තියෙන රහට කාටවත්ම සම කරන්න බැහැ නේද? පොළොස් ව්‍යංජනය ගැන අපි අද කතා කරොත් සීනි මට්ටම අඩු කර ගැනීමට හොඳ ඖෂධයක්. අතීතයේ සිටම කිරිදෙන මව්වරුන්ට හොඳ ඖෂධයක් ලෙස මේ භාවිතා කළා. සීනි මට්ටම අඩු නිසා දියවැඩියා රෝගීන්ටත් අදිරුදුර පීඩනයෙන් වෙලෙන අයටත් මේක හොඳ ඖෂධයක්. කොස් කියන්නේ මානසික පෝෂණයට හොඳ ඖෂධයක්. මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි කිරීමටත් මතක ශක්තිය වැඩි දියුණු කිරීමටත් කොස් වලට පුළුවන්. කොස් පොළොස් කියන්නේ තන්තු බහුල ආහාරයක් නිසා ආහාර ජීර්ණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය සඳහා බෙහෙවින්ම උපකාරී වෙන ඖෂධයක්. ගැබිණි කාන්තාවන්ටත් මව්වරුන්ගේ මව්කිරි වර්ධනයටත් ඇඟේ ලේ වැඩි කර ගැනීමටත් යෝග්‍ය ඖෂධයක්. අපේ රටේ වර්තමාන තත්ත්වය තමයි විටමින් ඌනතාවය. වර්තමානයේ විටමින් ඌනතාවය නිසා පෙළෙන අවුරුදු 5ට වඩා අඩු ළමයි 129ක් පමණ ලංකාව තුළ ඉන්නවා. අපේ රටේ වර්තමාන තත්ත්වය තමයි ඉතින් මේ. කොහොම වුණත් දැන් හැමෝම හුරු වෙලා තියෙන්නේ අලුත් ජාතියේ කෑම වලට. ඉතින් අතීතයේ ඉඳලා ආපු මේ බත් ගහ අමතක වෙලා ගොඩක් කට්ටියට. විටමින් ගැන කතා කරොත් විටමින් A, විටමින් B, විටමින් C, මීට අමතරව khනිජ ලවණ ගැන කතා කරොත් කැල්සියම්, යකඩ, පොටෑසියම් මේ සතු අඩංගු වෙනවා. විටමින් A හා C අඩංගු වෙන්නේ වරකවල. කොස් කියන්නේ තන්තු බහුල ආහාරයක් නිසා ද්‍රව්‍ය තන්තු සහ අද්‍රව්‍ය තන්තු මේ සතු අඩංගු වෙනවා. ඉතින් මේ ද්‍රව්‍ය තන්තු හා අද්‍රව්‍ය තන්තු මගින් කොලෙස්ටරෝල් පාලනය කිරීමට හැකියාව ලැබෙනවා. කොස් කියන්නේ අපේ ශරීරයට අවශ්‍ය වන ප්‍රතිරෝධී පිෂ්ඨයේ බහුලම ආහාරයක්. ඉතින් මේ ප්‍රතිරෝධී පිෂ්ඨය මගින් සිදු කරන්නේ අපේ ශරීරයට අහිත කරන බැක්ටීරියා හිතකර බැක්ටීරියා මගින් විනාශ කිරීම තමයි සිදු කරන්නේ. ප්‍රෝටීන් ගැන කතා කරොත් ප්‍රෝටීන් ලැබෙන්නේ මාළුන්ගෙන් විතරද? ඒ කියන්නේ මස් ආහාර වලින් විතරද ප්‍රෝටීන් ලැබෙන්නේ? නෑ. ප්‍රෝටීන් ලබා ගන්න මේ ශාකයන්ුත් පුළුවන්. කොස් ඇටවල ප්‍රෝටීන් බහුලව අඩංගු වෙනවා. ඉතින් වර්තමාන තත්ත්වයට එක්ක ඔබට සල්ලි දීලා ප්‍රෝටීන් හොයා ගන්නවද? එහෙමත් නැත්නම් මේ අහල පහලින් ප්‍රෝටීන් හොයා ගන්නවද කියලා ඔබම තීරණය කළ යුතුයි. ඉතින් අද ඔබට රැගෙන ආවේ පාරම්පරික වශයෙන් පැවතගෙන බත් ගහ ලෙස හඳුන්වන කොස් ගහේ ඇති විශේෂත්වයන් කිහිපයක් පමණයි. මෙවැනි වටිනා වීඩියෝ ඔබ වෙත ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් දැන්ම බෙල් අයිකන් එක ක්ලික් කර සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් පතන්නම් ඔබට සුබම සුබ හෙට දවසක් කියා මේ ඔබගේම YouTube නාලිකාව හෙළවෙදා.